ආයුබෝවන් සුබ දවසක් මහගෙදර YouTube නාලිකාව බලන සියලුම දෙනාට දිනපතා අඩුවට විකිණෙන නිවාස ඉඩකඩම් පිළිබඳ දැනගන්න අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. අද අරගෙන ආවා මුදල් හදිස්සියක් නිසා අඩුවට විකිණෙන අංග සම්පූර්ණ නිවසක්. මෙම නිවස පිහිටලා තියෙන්නේ රත්නපුර දිස්ත්‍රික්කයේ කහවත්ත ප්‍රදේශයේ කහවත්ත ටවුන් එකෙන් ඇතුල් පාරක නිවස තියෙන්නේ. නිවසේ ඉඳලා කහවත්ත ප්‍රධාන නගරයටම මීටර් 800ක දුරක් තියෙන්නේ. ඒ වගේම නිවස ඉදිරි පිටින් කාපට් පාරකුත් තියෙනවා. ඉඩමේ භූමි ප්‍රමාණය පර්චස් 8.5යි ඔප්පුවට තියෙන. ඒ වගේම ඔප්පුවට අමතරව තවත් පර්චස් දෙකක ප්‍රමාණයක් තියෙනවා. සම්පූර්ණ පර්චස් ප්‍රමාණය පර්චස් 10.5යි. ඒ වගේම නිදන කාමර තුනක්, සාලයක්, කුස්සියක් තියෙනවා. සම්පූර්ණ මිල වෙන්නේ ලක්ෂ 62යි. පිරිසිදු සින්නක් කරපු සහිතයි. විදුලිය හා ජලය සහිතයි. මිල ගණන් පොඩි මුදලක් අඩු කරගන්න පුළුවන්. මිලදී ගන්න කැමති කෙනෙක් කතා කරන්න. මෙම නිවසේ තාමත් කඩ කාමරයකුත් තියෙනවා. පාරත් එක්කම ඉදිරිපිට නිවසට අල්ලලම ගන්න කෙනෙක්ට වෙළඳාම් කරන්නත් පුළුවන්. ඉතින් මේ තිරයේ දැක්වෙන දුරකථන අංකයට අමතන්න.